ඉපදුනේ මම කොළඹ. එදා ඉඳන්ම තිබුණේ දෙපතුල ගෑවිලා පොළව. හැංගිලා තිබ්බ හැම දෙයක්ම හදවත අස්සේ කොනක. කරපු කියපු දේ ගලපලා එලිසම ලිව්වා මම පොතක. මොකක්ද හැදෙන්න ගහ පෙන්නන්නේ මුලින් තල්ලයි. ඉන්නේ දුවලා මං හුඟ දුරක් දැන් නම් මාව අල්ලයි. මගේ පිටි මට්ටම බනිස් කලගුණ පස්සෙන් කන්නයි. අපේ නයි අපිවම කයි තේරෙන කොට කල්ලයි. තාම මතකයි මට දැකපු හීන පොඩි කාලේ. බෙල්ලේ දාගෙන මගේ කැරකෙන දිලිසෙන මාලේ. රස්තියාදු තාලේ විභාගේ ලිව්වා පාරේ. සමත් වුණා සමාජෙන් ඉහළින්ම කෙටි කාලෙන්. දැන් නම් මැරුණත් මං අකාලේ දුකක් නම් නෑ මේ හිතේ. පසුතැවිල්ලක් නෑ විඳ හින්දා ජීවිතේ. තියෙවි මගේ නම තුඩින් හෙළ රැප් පොතේ. ලියවේ එල්ල කොල්ලෙක් රන්නකුවෙන් සොහොන් කොතේ. එළියට එළියට කවදද මගේ හීන යන්නේ මුඩුක්කුවෙන් එළියට. ඇහෙන්නේ නැද්ද දෙවියන්ට කවදද මාව ගන්නෙ මේ මුඩුක්කුවෙන් එළියට. එළියට එළියට කවදද මගේ හීන යන්නේ මුඩුක්කුවෙන් එළියට. ඇහෙන්නේ නැද්ද දෙවියන්ට කවදද මාව ගන්නෙ මේ මුඩුක්කුවෙන් එළියට. කියලා දෙන්නම් අද මුල ඉඳන් පෙළියට. අලු වලින් යට තිබ්බ ගින්න ගන්නම් එළියට. දන්නේ නැති ළමයි සිපයි වහලා ඉන්න සද ඔළුවට වදි උණ්ඩ වගේ වචන සට පට වැදුනොත් ඉතින් කුඩු පට්ට මුළු කට්ට. කාට කාටත් කියවෙයි අඩෝ මේක පට්ට. ගලපන්නම් වදන් කට වෙනකන් ඔට්ට. කලබල වුණත් පිස්සෝ කලබල නෑ ඩොක්ටර්. මේ බෙහෙත් කොල්ලන්ට හන්දි ගානේ බහින. ඕන නෑ දකින්න ලෙඩු කෙල්ලෝ වගේ නහින. අනුන්ට කහින පිටිපස්සෙන් අනින බනින. දෙන්නම් මම බෙහෙත් කාගේ කාගේ තුන බහින. විශ්වාස කරන්න පුළුවන් කාවද? කැපිලි කෙටලි ගැරහිලි වලින් පිරලා තිරලා මාවත. මට වැරදුන දම දැනගත කවුද එන්නේ මගේ ගාවට? තිබ්බ කොලේ අතේ කවුරු කවුරු පස්සෙන් එන්නේ අරගෙන පාවඩ. වෙලාවට කලාවට ඇදිලා ඇයි ලතාවට. දැන් මට මරසි අවුන මම සුරංගනා කතාවට. සියසුනක් කොටුන්නක් එක අසිපතක් එපා මට. බලපන් වල කැපුවුන් හෙට ඉඳී මගේ දෙපා යට. එළියට එළියට කවදද මගේ හීන යන්නේ මුඩුක්කුවෙන් එළියට. ඇහෙන්නේ නැද්ද දෙවියන්ට කවදද මාව ගන්නෙ මේ මුඩුක්කුවෙන් එළියට. එළියට එළියට කවදද මගේ හීන යන්නේ මුඩුක්කුවෙන් එළියට. ඇහෙන්නේ නැද්ද දෙවියන්ට කවදද මාව ගන්නෙ මේ මුඩුක්කුවෙන් එළියට. කැපුව කට කිව්වෙන බොරු මේවා ඇත්ත සිද්ධි. ඉස්සුව මම රැප් මිම උඹලා බලන් ඉද්දි. මම ඉන්නේ සැපේ ලෝකේ කැරකෙද්දි. බොල පදිරි මම මුඩුක්කුවෙන් එළියට එද්දි. කතා කරන්න කාගෙන්වත් අවසර එපා මට. වැටක් වැඳ තදට නවතන්න බෑ මගේ කට. උඩටම ගියත් වැටුණත් යට අඩියට. වෙනස් වෙන්නේ අච්චුව බලාගනින් හරියට. ඉලක්කම් දෙක හෙට පත්තරේ බලපන්. අකුරු හතර ළඟ තොපිලා දන්න ගහපන්. සැර වදන් වලින් දෙන්නම් ඔවදන් අහපන්. කියපන් ඇත්ත බොරු පිට වෙන හිල වහපන්. කවුරු බොරු මුණ දැම්ම දන්නවා මං ඇත්ත. මෙහෙනේ චණ්ඩි පිළියන්දල මගේ පැත්ත. පිළිකන්නේ නමය දොරකඩ කැත්ත. ලියවන්න මං උඹලගේ අන්තිම කැමැත්ත. වැරැද්ද තමයි ඇත්ත වලට දැමීම. පිටිපස්සෙන් ඇනීම නැති තැන කැපීම. කරන්න ලාමක ලපටි නිවටුන් වෙන සීම. එදාට තමයි ලැබෙන්නේ මට සැනසීම නේ. එළියට එළියට කවදද මගේ හීන යන්නේ මුඩුක්කුවෙන් එළියට..